හරි යාළුවනේ, අද ගේමින් ආකාශ YouTube channel එකෙන් ගෙනලා තියෙන තවත් සුපිරිම අප්කමින් වීඩියෝ එකක් තමයි. වීඩියෝ එක බලන්න කලින් ලයික් කරලා කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න ඕනේ මගේ සෙට් එකම. යාළුවනේ අප්කමින් වීඩියෝ එකක් තමයි කියනවා. ඊළඟට එන්න තියෙන බූයා පාස් දෙක දෙසැම්බර් නොවැම්බර් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා මේ ඉල්ලා සිටිනවා. ඉතින් මේ අනිවාර්යයෙන් ලයික් කරලා කමෙන්ට් කරලා වැඩි හදන්න නැතුව යන් යාළුවනේ අපි වීඩියෝ එකට. ඔව් යාළුවනේ, ඔතනින් අපිට බලා ගන්න පුළුවන් හම්බ වෙන කෙල්ලගේ බණ්ඩල් එක කොල්ලගේ බණ්ඩල් එක. මේක තමයි අපිට එන්නේ නොවැම්බර් මාසේ බූයා පාස්. ඔය ඊට පස්සේ මෙන්න මේ බොක්ස් එක හම්බ වෙනවා. ඕකෙන් එන වෙන හම්බ වෙන සෙට් එක තමයි හම්බ වෙන්නේ. ඉතින් මැජික් කියුබ් එක කෑලි ඒවා තමයි හම්බ වෙන්නේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ අපිට ගෝස් ස්කින් එක මේ පාර හම්බ වෙන්නේ ගෝස් එකට ස්කින් එක. මේකත් ඉතින් සුපිරිම සුපිරි ස්කින් එක ලස්සන ඩිසයින් කරලා තියෙන මේ පාර ගෝස් ස්කින් එකත් ගන්න කට්ටිය ඉතින් වාසියෙන් මේ පාර බූයා පාස් එක දාන සෙට් එක මට මැසේජ් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න යන්න බලන්න. මේක අපි ස්ක්‍රීන් ඩ්‍රයිව් බෝඩ් එක තමයි මේක එන්නේ. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒකත් ඉතින් පට්ටම පට්ටම සුපිරියක් තමයි ඒක. දාන කට්ටිය දාන්න අනිවාර්යෙන් මේ පාර බූයා පාස් එක සුපිරියක් කියලා ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒක තමයි හම්බෙන්නේ ස්ක්‍රීන් ඩ්‍රයිව් බෝඩ් එක. මේක තමයි අපිට හම්බ වෙන ඊළඟ ලූට් බොක්ස් එක. මේ නොවැම්බර් මාස බූයා පාසේ ලූට් බොක්ස් එක. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒකත් ඉතින් හෙන ගති හොල්මන් සීන් එකක් තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මේ පාර බූයා පාසේ ඒකත් ලස්සන ඩිසයින් කරලා තියෙන්නේ. මේක තමයි අපිට හම්බ වෙන බැක් පැක් එක. යාළුවනේ ඒ බැක් පැක් එක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒකත් ඉතින් හෙනම ගති ලස්සන ඩිසයින් කරලා තියෙන වාසිය. මේක නම් යාළුවනේ මං හිතන්නේ ග්‍රැනේඩ් ස්කින් එක වෙන්න ඕනේ. හරියටම දන්නේ නෑ මේ ග්‍රැනේඩ් ස්කින් එක වෙන්න ඕනේ. මං හිතන්නේ මේ ග්‍රැනේඩ් ස්කින් එක වෙන්න ඇති. හරියටම දන්නේ නෑ යාළුවනේ. ඊළඟට අපිට බූයා පාස් එකෙන් හම්බ වෙන වෝල් ස්කින් එක. මේ පාර හම්බ වෙන වෝල් ස්කින් එකක් තමයි යාළුවනේ බූයා පාස් එකෙන් හම්බ වෙන්නේ. වෝල් ස්කින් එකත් ඉතින් පාරක් ලස්සන ඩිසයින් කරලා තියෙනවා මේ පාර වෝල්. මේ තමයි අපිට යාළුවනේ හම්බ වෙන්නේ බණ්ඩල් එක, කොල්ලගේ බණ්ඩල් එක. කොල්ලගේ බණ්ඩල් එක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි බලමු ඊළඟ බූයා පාස් එක කොකද කියලා. මේක තමයි යාළුවනේ දෙසැම්බර් බූයා පාස් එක අපිට එන්න තියෙන. දෙසැම්බර් බූයා පාස් එක නම් සුපිරියක් තමයි. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. දුන් ඔය කොල්ලගේ බණ්ඩල් එක, කෙල්ලගේ බණ්ඩල් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔය මෙතන ඔය දෙක තමයි බණ්ඩල් දෙක. මේ බොක්ස් හම්බ වෙන බොක්ස් එකේ ඉතින් වෙනද හම්බ වෙන සෙට් එක තමයි හම්බ වෙන්නේ. මැජික් කියුබ් කෑලි මැජික් කියුබ් මේවා තමයි හම්බ වෙන්නේ. මේක තමයි අපිට හම්බ වෙන ස්නයිපර් ගන් ස්කින් එක තමයි හම්බ වෙන්නේ. ඒක සුපිරි ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒ ගන් ස්කින් එකත් යාළුවනේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒක ලස්සන ගතිය ඩිසයින් කරලා තියෙන ලූට් බොක්ස් එකක්. එන ගතිය ලූට් බොක්ස් එකත් යාළුවනේ. දුමු සීන් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ මේ පාර බූයා පාස් එකකින් දාන කට්ටිය දාන්න අනිවාර්යෙන් පට්ටම මාසයක් මේ පාර බූයා පාස් එකෙන් ලස්සන ඩිසයින් කරලා තියෙන. මේක තමයි අපිට හම්බෙන්න තියෙන බැක් පැක් එක යාළුවනේ. බැක් පැක් එක ලස්සන ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බැක් පැක් එකත්. මේ තමයි යාළුවනේ අපිට හම්බෙන්න තියෙන ස්කයි ඩ්‍රයිව් ඉන් බෝඩ් එක. බෝඩ් එක ලස්සන මේ ඩිසයින් කරලා තියෙනවා මේ පාර. මේක තමයි හම්බෙන්න තියෙන ඉමෝට් එක. මේ පාර ඉමෝට් එකක් හම්බෙන්නේ දෙසැම්බර් බූයා පාස් එකේ. ඉමෝට් එකක් තියෙන ගතිය ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉමෝට් එක. මේක තමයි හම්බෙන බණ්ඩල් එක. කොල්ලගේ බණ්ඩල් එක ඕක තමයි හම්බ වෙන්නේ. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙන ගැම්ම ඩිසයින් කරලා තියෙන බණ්ඩල් එකක් ඒකත් ඉතින්. මේ පාර බූයා පාස් එකේ දාන කට්ටිය යටින් කමෙන්ට් එකක් දානවා. මේ බූයා පාස් දෙකම දාන කට්ටිය යටින් කමෙන්ට් එකක් දාන් යන්න. හරි හරි ඔච්චරයි තමයි අද ඔය බූයා පාස් දෙක තමයි එන්න තියෙන්නේ ඊළඟට. අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරන්න කමෙන්ට් කරන්න උපරිම ෂෙයා කරලා වීව්ස් 500 ගහන්න මේ වීඩියෝ එකට අනිවාර්යෙන් මගේ උන් හැමෝම සපෝට් එකක් දෙයි කියලා මම ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන් කමෙන්ට් දාන්න ඕනේ. හරි යාළුවනේ, අදට ගේමින් ආකාශ සමග තවත් මේ වගේ වීඩියෝ දැනගන්න නම් අපි ගේමින් ආකාශ චැනල් එක.